ක්‍රිබ් එකට නම දාන්න එපා. ක්‍රිබ් එකෙන් නම අයින් කරලා දෙන්න වගේ දේවල් සමහර ණය ගනුදෙනුකරුවන් බැංකුවට ඇවිත් කියනවා. ඇත්තටම මොකද්ද මේ ක්‍රිබ් එක කියන්නේ? ක්‍රිබ් එකේ නම තිබුණොත් මොකද වෙන්නේ? මේ වගේ ප්‍රායෝගික කරුණු කිහිපයක් ඔයත් එක්ක කතා කරන්න බැංකු මිස් අදත් ඔයාලා හමු වෙන්න ආවා. ඉතින් අපේ YouTube channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ක්‍රිබ් හැමෝම වගේ දන්න වචනයක්. Credit Information Bureau of Sri Lanka ශ්‍රී ලංකා ණයතොරතුරු කාර්යාංශය 1990 අවුරුද්දේදී තමයි ආරම්භ වුණේ. ණය දෙන ආයතනවල ණය ගනුදෙනුකරුවන් පිළිබඳව තොරතුරු රැස් කරන්න, මූල්‍ය විනයක් ඇති කරන්න, non-performing loan අවම කරන්න වගේ කාරණා ඉටු කරන්න තමයි ක්‍රිබ් එක පිහිටුවලා තියෙන්නේ. බැංකු මූල්‍ය ආයතන ණය තොරතුරු කාර්යාංශ එක්ක ණය තොරතුරු හුවමාරු කරගන්න පරිගණක හරහා ලින්ක් වෙලා, කියන්නේ සම්බන්ධ වෙලා තමයි ඉන්නේ. ඔයා ණයක් ගන්නකොට ඔයාගේ තොරතුරු පරිගණකගත කරනානේ. ඒ තොරතුරු ක්‍රිබ් එකේ ඔටෝ අප්ඩේට් වෙනවා. ඔයා ලෝන් එකට මාසිකව මුදල් ගෙවන හැටි, ඇරියස් තියෙනවා නම් ඒ හැමදේම ක්‍රිබ් එකේ ඔටෝ අප්ඩේට් වෙනවා. ඒ කියන්නේ දැන් ඔයාලට පැහැදිලි නේද? කවුරුවත් ඔයාව ක්‍රිබ් එකට විශේෂයෙන් දාන්නේ නැහැ කියලා. ඔයා ලෝන් එක අරගෙන පළමු වාරිකය ගෙවන්න තියෙන්නේ 25 වෙනිදා කියලා හිතන්න. ඔයාට සල්ලි දාන අතපසු වෙලා වාරිකය ගෙවුවේ 28 වෙනිදා කියලා හිතමු. ඒ කියන්නේ ඔයා වාරික ගෙවුවේ දවස් 3ක් පහු වෙලා කියලා ක්‍රිබ් එකේ සටහන් වෙනවා. වාරික ගෙවන්න තිබුණු දවසේම හෝ කලින් දවසක ගෙවුවනම් ඕකේ කියලා වැටෙනවා. එහෙම ඕකේ කියලා තියන අයගේ ක්‍රිබ් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. එයාලගේ ක්‍රිබ් එක කොළ පාටට පෙන්නනවා. මෙහෙම වාරික ගෙවන්න පහු වෙලා මාස 3ක්, ඒ කියන්නේ දින 90කටත් වඩා ඇරියස් තියනවා නම් ක්‍රිබ් රිපෝට් එකේ ඒ ලෝන් එක රතු පාටට පෙන්නනවා. දින 0.90ත් අතරේ ඇරියස් තියෙන ලෝන් කහ පාටයි. රතු පාට වුණාම තමයි තව ලෝන් එකක් ගන්න ගියාම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ. මේ වගේ වෙලාවට ඔයාට පරණ ඇරියස් ඔක්කොම දාන්න වෙනවා. ක්‍රිබ් එකේ රතු පාට අයින් කරගන්න ඕන නම්. ඒකෙන් වෙන්නේ ඔටෝමැටිකලි තමයි. මොකද බැංකු ක්‍රිබ් ආයතන ලින්ක් වෙලා ඉන්නේ. මේ ක්‍රිබ් රිපෝට් එක අප්ඩේට් වෙන්න මාසයක් දෙකක් වගේ කාලයක් ගත වෙනවා. ඒ නිසා ඔයා ඇරියස් ඉවර කරලා බැංකුවෙන් ලියුමක් ගන්න එක තමයි හොඳ. ක්‍රිබ් රිපෝට් එකේ print out එකෙන් අවුරුදු දෙකක විස්තර බලා ගන්න පුළුවන්. වසරක් ඇතුළත ක්‍රිබ් එකේ රතු පාට ලෝන් තිබුණොත් සමහර බැංකු ණය දීම ප්‍රතික්ෂේප කරනවා. ඒත් ඔයාගේ ලෝන් එක ඇරියස් වෙන්න සාධාරණ හේතු තිබිලා දැන් ඒ ඇරියස් ඉවර වෙලා හොඳින් ගෙවාගෙන යනවා නම් ඉහළ අනුමැතියකට යටත් බැංකුව ඔයාට අලුතින් ණය දෙනවා. COVID-19 ප්‍රශ්නය නිසා හැමෝගෙම වගේ ලෝන් ඇරියස් වුණානේ. ඒ නිසා මේ අවුරුද්දේ ඒ කිව්වේ 2020 මාර්තු 25න් පස්සේ ක්‍රිබ් රිපෝට් එකේ ඇරියස් තිබුණත් ඔයාගේ ලෝන් එක බැංකුව ප්‍රතික්ෂේප කරන්නේ නැහැ.